තාත්තෙක්ගේ වෙන්වීම දරා ගන්න අමාරුම කෙනෙක් තමා දුවෙක් කියලා කියන්නේ. ඉතින් මැරුණ තාත්තට මෙන්න මේ විදිහට හිතෙනවා ඇති. පුංචි සන්දියේ උඩ මතින් මගේ උඹත් දිව්මේ මඟ දිගේ කොෆින් පෙට්ටියේ සැතපිලාද වඩම්මනවා පෙර මගේ. දුවේ උඹ ඔය හලන කඳුලට වැඩි හදවතේ දුක මගේ. උඹට අම්මව විතරමක් මදි වැඩිම කාලෙනේ නුඹේ දඟේ. පුතෙක් ඕනලු කර තියන්නට පෙට්ටියට මේ දවසෙම යන්න හිත මම හදාගත්තේ මියැදිලත් පසු හවසෙම. අඬාගෙන විත් කර තියව්වම බර ගන්න දුර ගමනෙම. උසත් නැති උඹේ උරහිසට මම හිස තියව්වේ නොදැනීම..